නැවතත් උන් වහන්සේගේ අභිමුඛයේ සිටින්න ලැබීම වාසනාවක්. ඉතින් අපි කීප දෙනෙක් එකතු වෙලා ඉන්නවා. ඉතින් අන්තර්ජාලයෙන් එකතු වෙන හැමෝමත් උන් වහන්සේගේ නාමයෙන් ආදරයෙන් පිළිගන්නවා. ඉතින් අපි ප්‍රථමයෙන්ම උන් වහන්සේට නමස්කාර කරමු, ප්‍රශංසා කරමු. උන් වහන්සේව නමස්කාර කරන පිණිස, ප්‍රශංසා කරන පිණිස උන් වහන්සේ අපිට තවත් දිනයක් දීලා තිනවා, තවත් අවස්ථාවක් දීලා තිනවා. ඉතින් ඒ නිසා දේවචනේ කියනවා මලවුන්ට උන් වහන්සේට නමස්කාර කරන්න බෑ. ඒ නිසා සමහරක් වෙලාවට අපි ආත්මිකව මැරුණොත් ඒත් අපිට නමස්කාර කරන්න බෑ. ඒ නිසා ආත්මේනුත් ජීවත් වෙලා ඉන්න ඕනේ. ඒත් එක්කම අපි පාවිච්චි කරනවා නේ, අපේ හඬ පාවිච්චි කරනවා, අපේ සිතුවිලි, අපේ මනස, අපේ තියෙන හැම දෙයක්ම අපි කියනවා ශක්තියෙන්, බුද්ධියෙන්, මුළු වීරයෙන් උන් වහන්සේව නමස්කාර කරනවා. ඉනිසා අපි එකතු වෙලා ඉන්න එකට. ඉතින් අපි සීලු දෙනා උන් වහන්සේට ප්‍රශංසා කරමු. අපි සීලු දෙනාම නැගිටි සිටිමින් ඔබ ඉන්න තැන දෑත් ඔසවන්න, හදවත ඔසවන්න, ප්‍රශංසා ඔසවන්න. කවුද ඉන්නේ? ඒක ප්‍රශ්නයක් නෑ. ඔබේ හදවත උන් වහන්සේට ඔසවමින් අපි උන් වහන්සේට නමස්කාර කරමු. හාලෙලූයා. ස්වාමීන් ඔබට ගෞරවය වේවා, ස්වාමීන් ඔබට මහිමය වේවා, ප්‍රශංසා වේවා. ස්වාමිනි ඔබ අපගේ දෙවියන් වහන්සේ නිසා, ස්වාමිනි විශ්වයත් ඒ ඇති සියල්ලත් මව පාලනය කරන රජ්ජුරුවාලනි ඔබට මහිමය වේවා. ස්වාමිනි ඔබ ප්‍රශංසාව ලබන්ට වටින එකම තැනන් වහන්සේ. ස්වාමිනි මහිමයෙන් ඔබ පූර්ණයි, තේජසින් පූර්ණයි. ඔබ වහන්සේ අලංකාරේ ස්වාමිනි වාසය කරන්නව දෙවියන් වහන්සේ. ස්වාමිනි රෑ දහවල් ස්වාමිනි දේවදූත සේනාවන් ඔබව නමස්කාර කරනවා, වැඩිමහල්ලන් ඔබව නමස්කාර කරනවා. ස්වාමිනි අපි ඒ ප්‍රශංසාව හා එකතු වෙමින් ස්වාමිනි මෙන්න මේ දහවලේ ස්වාමිනි ඔබව උසස් කරනවා පියාණනි. ස්වාමිනි මක් නිසාදත ඔබ අපගේ දෙවියන් වහන්සේ, ඔබ අපගේ අබ්බා පියාණන් වහන්සේ. ලේවල මිලෙන් ස්වාමිනි ඔබ වහන්සේ අපිව මිලදී ගත්තා. ස්වාමිනි අපිව රාජකීය පූජක වංශයක් කරා ස්වාමිනි. ස්වාමිනි පෙනෙන සහ නොපෙනෙන සියලු ආශිර්වාද නිසා ඔබ වහන්සේට ස්තුති කියනවා. හාලෙලූයා. ගෞරවය වේවා අපි දෑත් ඔසවමු උන් වහන්සේට. ඔබව මෙහෙවන ආකාරයෙන් උන් වහන්සේට නමස්කාර කරන්න. හාලෙලූයා. ප්‍රශංසා වේවා ස්වාමිනි, මහිමය වේවා, ගෞරවය වේවා. හාලෙලූයා. ස්වාමිනි ඔබව, ස්වාමීන් ඔබගේ කරුණාවන් අපේ සිහි කරනවා පියාණනි. හාලෙලූයා. මහිමය වේවා ස්වාමිනි. සෑම උදෑසනක ඔබගේ කරුණා ගුණය, සෑම රාත්‍රියක ඔබගේ විශ්වාසකම, සෑම උදෑසනක ඔබගේ කරුණා ගුණය, සෑම රාත්‍රියක ඔබගේ විශ්වාසකම. සිහි කරමි මහිමය පුදමි. සිහි කරමි මහිමය පුදමි. පසුකල සෑම මොහොතක් සමිඳුන් සිටියා මතකයි. පාද මගේ පැකිලෙන්නට නොදැනෙන් මාරකගත් සැටි මතකයි. සිහි කරමි
සිහි කරමි මහිමය පුදමි අපි සිහි කරමු සිහි කරමි සිහි කරමි සිහි කරමි මහිමය පුදමි දිවි බර වෙහෙස මගේ ඉසිලුවේ සමීදුන් පමණයි මුදුවදනින් අමතාම හදවත සුවපත් කළ සැටි මතකයි සිහි කරමි සිහි කරමි සිහි කරමි මහිමය බුදමි සිහි කරමි සිහි කරමි සිහි කරමි මහිමය බුදමි අපි සිහි කරමු උන්වහන්සේ අපිට කළ සියලු දේ සිහිපත් කරමින් අපි උන්වහන්සේට ස්තුති කරමු ස්වාමීන් ඔබ දුන්න ගැලවීම නිසා ස්තුති ස්වාමීන් ඔබ වහන්සේගේ පුත්‍රකම දුන්න නිසා ස්තුති ස්වාමීන් අපිව ධෛර්යමත් කරමින් ඔබ වහන්සේගේ වචනයෙන් පෝෂණය කරන යහපත් වූ එඬේරානන් නිසා ස්තුති ස්වාමීන් ඔබ මෙන් යහපත් වූ දෙවිදානන් කවුද ස්වාමීනි හාලෙලූයා ප්‍රශංසා වේවා ස්වාමීනි මහිමය වේවා ස්වාමීනි හැම උදෑසනක මේ කරුණාව අලුත්ව අපි වෙත එන නිසා ස්තුති ස්වාමීනි ඒ කරුණාවෙන් අපව වට කරලා තිබෙන නිසා ස්තුති ස්වාමීනි මේ ජීවිතය මේ ලෝකයේ ඇති සියලු දේ පහ වෙලා යනවා නමුත් පියාණන් ඔබ වහන්සේගේ වචනය ඔබ වහන්සේගේ රාජ්‍ය සදා කාලෙන් සදා කාලයට පවතිනවා ස්වාමීනි පියාණන් ඔබ වහන්සේ රාජ්‍යයක් අපිට දෙන්න පොරොන්දු වුණා ස්වාමීනි ස්වාමීනි නොසෙල්වෙන්නා වූ රාජ්‍ය සදාකාලික රාජ්‍ය පුරවැසියන් කර තිබෙන නිසා ඔබ වහන්සේට ස්තුති කියනවා ස්වාමීනි හාලෙලූයා මහිමය වේවා ස්වාමීනි ප්‍රශංසා වේවා හාලෙලූයා හාලෙලූයා ස්වාමීනි ඔබ වහන්සේට ප්‍රශංසා කරනවා හාලෙලූයා ස්වාමීනි මහිමය වේවා ස්වාමීනි ඔබ උත්කෘෂ්ට වූ දෙවියන් වහන්සේ ස්වාමීන් ඔබ අසම සම වූ දෙවියන් වහන්සේ පියාණන් ඔබට ගෞරවය දෙනවා ස්වාමීනි හාලෙලූයා ඔබ වටිනවා ස්වාමීනි මහිමය වේවා ඒ ලේවල බලය නිසා ස්තුති හාලෙලූයා ඒ අනුග්‍රහය නිසා ස්තුති ස්වාමීනි පියාණන් ඔබ වහන්සේ අප මැදේ සිටින සේනාවල දෙවියන් වහන්සේ නිසා ස්තුති ස්වාමීනි හාලෙලූයා ගෞරවය වේවා ප්‍රශංසා වේවා පියාණනි ඔබගේ නාමය උස්සස් කරනවා පියාණනි ස්වාමිනී මෙතෙක් දුර ඔබ වහන්සේ පිව ගෙන ආනි සස්තුති ස්වාමිනී ඔබ වහන්සේ පමණයි අපිව ඉදිරියට රැගෙන යන්නේ පියාණනි ස්වාමිනී ඔබ වහන්සේගේ බලෙන් පූර්ණ කරන්න ආඥානන් වහන්සේගෙන් පූර්ණ කරන්න ස්වාමිනී යා යුතු මග අපිට පෙන්වන්න ස්වාමිනී හාලෙලූයා ගෞරවය වේවා ප්‍රශංසා වේවා ස්වාමිනී මහිමය වේවා ස්තුති වේවා පියාණනි හාලෙලූයා ප්‍රශංසා වේවා පියාණනි Hallelujah gauravaya oba wahanseta denawa swamini mahimaya denawa swamini Hallelujah api eksitwa gayana karamu swamini oba wahansage aathmen api ve idireta ragena yanna api preethiyen gayana karamu Hallelujah swamini apita shaktiya denna apita saviya denna apita balaya denna swamini oba wahansage mehewara me polowa thula karana pirissa piyanani Hallelujah api gayana karamu ඉදිරියටම යමු අපි සැමෝම සමිදුකසේ වෙත කැප වෙමිනා ඉදිරියටම යමු අපි සැමෝම සමිදුකසේ වෙත කැප වෙමිනා සුද තුනිද දෙමි ඔබේ හඬට යන්නට මේ මුල් දසත පුරා සූදානම් වූ සෙනග එලියාගේ ආත්මෙන්
sudanambu selaga eliyage aathmayin swarga rajaye peramagain atta sudanambu senagakse sudanambu senaga eliyage aathmayin sudanambu senaga eliyage aathmayin denumana shaktiya denumana shaktiya hasubaya premaya pritiya hasaputa denumana shaktiya hasubaya premaya pritiya hasaputa paula paula se apa sama ekata paturamu devinduge rajaya sudanambu senaga eliyage aathmayin sudanambu senaga eliyage aathmayin swarga rajaye peramagain sudanambu senagakse ಸ್ತುತಿ ದೇವಿ ಜಯ ಗಮು ಆತ್ಮಿಕ ಕಡುವೆ ಸುದಾನಂಬು ಸೆನಗ ಎಲಿಯಾಗೆ ಆತ್ಮಯಿನ್ ಸುದಾನಂಬು ಸೆನಗ ಎಲಿಯಾಗೆ ಆತ್ಮಯಿನ್ ತಿಳಿಯಲ ಕರನೆಮು ತಿಳಿಯಲ ಕರನೆಮು ಸ್ವರ್ಗ ರಾಜ್ಯಕ್ಕೆ ಸುದಾನಂಬು ಸೆನಗ ಸುದಾನಂಬು ಸೆನಗ ಎಲಿಯಾಗೆ ಆತ್ಮಯಿನ್ ಸುದಾನಂಬು ಸೆನಗ ಎಲಿಯಾಗೆ ಆತ್ಮಯಿನ್ ಹಾಲೆಲೂಯಾ ಹಾಲೆಲೂಯಾ ಪ್ರಶಂಸಾ ದೇವ ಸ್ವಾಮಿನಿ ಸುದಾನಂ ಕರನ್ನ ಬಗೆ ಸೆನಗ ಸ್ವಾಮಿನಿ ಸುದಾನಂ ಕರನ್ನ ಬಗೆ ರಾಜ್ಯ ಸ್ವಾಮಿನಿ ವ್ಯಾಪ್ತ ವೇನ ಪಿನಿಸ ಸ್ವಾಮಿನಿ ಮೇ ಭೋಲವೇ ಸ್ವಾಮಿನ ಬಗ್ಗೆ ಕೆಮತ್ತ ಸಲಸ್ ಮಿಶ್ರ ಸಿದ್ಧವನ ಪಿನಿಸ ಸ್ವಾಮಿನಿ ಅಪಿ ಯಾಕ್ಷಾ ಕರನೋ ಹಾಲೆಲೂಯಾ ಮಹಿಮೆಯ ವೇವ ಸ್ವಾಮಿನಿ ಮೇ ದೇಶ ಒಬೆ ರಾಜ್ಯ ಪ್ರತಿ ರೇವ ಸ್ವಾಮಿನಿ ಮೇ ದೇಶ ಸ್ವಾಮಿನಿ ಜೇಸು ಸನ ನಾಮೇಟ ದಿನಾಗನ್ನ ಪಿನಿಸ ಸ್ವಾಮಿನಿ ಮೆನ್ನ ಪ್ರಶಾಂತ ಮಧ್ಯೆ ಒಬ ವಾಹನ್ಸೆ ವೆಡ ಸಿಟಿಮಿನ್ ಕ್ರಿಯಾಕರಣ ದೇವಿಯನ್ ವಾಹನ್ಸೆ ನಿಸಾ ಸ್ತುತಿ ಸ್ವಾಮಿನಿ Hallelujah mahime aveva pyarani himi abiyase ma sitinne upamanai namadinne me deshe openam paturannam perunganne sevuma apade vindunge senavai amen ಸಾವೆ ಅಂತ
ഹല്ലേലൂയ ഹല്ലേലൂയ ഈ ദിനം വിശ്വാസം കരണോ
ඔබ අදහනවා නම් මේ මොහොතේදී අපි සමග බොහෝ පිරිවරක් ඉන්නවා දේව දූත සේනාව ඉන්නවා මේ කුඩා ස්ථානයේ ඉඳලා මේ කුඩා කණ්ඩායමට බලවත් දෙයක් කරන්න පුළුවන් ආමෙන් විශ්වාස කරනවා අපි ප්‍රශංසා කරමු මේ මොහොතේදී බලවත් ප්‍රශංසාව ආත්මෙන් සත්‍යතාවෙන් නැගෙන්නව ප්‍රශංසාව ස්වාමිනී ඔබට මහිමය වේවා ඔබට ගෞරවය වේවා ස්වාමිනී ඔබ ප්‍රශංසා මැත්තේ වැඩ සිටින්නව දෙවියන් වහන්සේ ඔබට සම වූ කිසි කෙනෙක් නැහැ ස්වාමිනී ඔබ ਸਰව බලධාරී ස්වාමිනී මහෝත්තමයානෝබයි හල්ලෙලූයා ස්වාමිනී ඒ දිව්‍යමය කඩුව ස්වාමිනී දේව වචනය නැමැති කඩුව ස්වාමිනී නිදහස් කරමින් ස්වාමිනී සතුරාව පරාජය කරන නිසා ස්තුති ස්වාමිනී හල්ලෙලූයා මහිමය වේවා ප්‍රශංසා වේවා හල්ලෙලූයා ගෞරවය වේවා හල්ලෙලූයා මහිමය වේවා ස්වාමිනී ඔබට ප්‍රශංසා වේවා හල්ලෙලූයා හල්ලෙලූයා ස්වාමිනී මහිමය වේවා මහිමය වේවා ස්වාමිනී හල්ලෙලූයා හල්ලෙලූයා ස්වාමිනී ඔබ සියලු ප්‍රශංසාව ලබන්න වටිනා වූ දෙවියන් වහන්සේ හල්ලෙලූයා ඔබ මහිමාන්විතයි ස්වාමිනී ඔබ උත්කෘෂ්ටයි හල්ලෙලූයා මහිමය වේවා ස්වාමිනී හල්ලෙලූයා ස්වාමිනී හල්ලෙලූයා ස්වාමිනී ගෞරවය වේවා Well,
Ati puduma vu name, e name Yesu manrachu. Ati puduma vu name, kisi se samanove. Ati puduma vu name, e name Yesu. Ati puduma vu name, ati puduma vu name, e name Yesu manrachu. Ati puduma vu name, kisi se samanove. Ati puduma vu name. E name te gauravea demu Balavanta vu name Usu sasu Devine Yesu ni Hallelujah Namaskara ve name te baleti be E name sua karanne hakki vu name Hallelujah amda karya paha karanne hakki vu ekama name Balavanta vu ekama name Ma swaminge name Usasmaya Hallelujah Gauravaya veva Hallelujah swamini obada mahimaya veva Usasu devi vasiti Nadi peiti lumai Jesu ni obeni isme Upai meu Usasu devi du vasiti Mevi mehiti bu mahimi Mevi mehiti bu mahimi Jesu ni obin disme Ala karai name Ala karai name Obey Pema
ඔබේ පෙම මා පාපයෙන් මුදා ඔබෙන් ලැබවෙල් වන්නේ අති පුදුම වූ නාමේ අති පුදුම වූ නාමේ ඒ නාමේ යේසු Puduma Puname Ename Silu de Nama Ati Puduma Puname Ati Puduma Puname Ename Yesu Maraju Ati Puduma Puname Si se
ඔබ නමදිමි ඔබ අපමණේ ප්‍රශංසා මතේ වැඩවසන්නවු එළම උසස්මය Where does it in love?
ශස්මය සීනාවල දෙවිදුන් ස්වාමින්ගේ ස්වාමි පැසසුමෙහි දෙවිදුන් රාජුන්ගේ රජිදුන් සේනාවල දෙවිදුන් ස්වාමින්ගේ ස්වාමි පැසසුමෙහි දෙවිදු රාජුන්ගේ රජිදු හලෙලූයා අපි උසස් කරමු ඒ නාමය බලවන්ත වූ නාමය මහිමාන්විත වූ නාමය අපගේ ජය කොන්තය ස්වාමිනී ඔබයි අපේ ජය කණුව ස්වාමිනී ඒ නාමය බලවන්තයි අපිට අතිශය ජය දෙන්න ඒ නාමය නිසා ස්තුති වේවා ස්වාමිනී ගෞරවය වේවා මහිමය වේවා ස්වාමිනී ප්‍රශංසා වේවා හාලෙලූයා හාලෙලූයා ස්වාමිනී මහිමය වේවා ස්වාමිනී Hallelujah. Swamina, oh, Swamina, Swamina. Swamina, Swamina, oh, Swamina, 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 oh, Swamina, Gari ya bu, bolo vinna ehi ati vena tein. Eva ati ruwa bu, usmen pan puva atmaya demin. Gasa dakunatin gena yapin Swamina oba Swamina Samana kavre
स्वर्गेद पोलवेद अति एकम नामय येसुस क्रिस्तुस नामय
ස්වාමිනී අපි උස්සස් කරනවා ස්වාමිනී අපි නමස්කාර කරනවා අපි ප්‍රශංසා කරනවා ස්වාමිනී මක් නිසාද ස්වාමිනී ඒ නාමයට ඉහිලින් කිසිදු නාමයක් නොමැති නිසා හලෙලූයා ස්වාමිනී අපි ඒ නාමය උස්සවනවා ස්වාමිනී මේ ස්ථානයේ මේ සංඝයාගේ මේ දහවලේ ඒකම නාමය යේසුස් නාමය අපි උස්සස් කරනවා ස්වාමිනී හලෙලූයා හලෙලූයා ගෞරවය වේවා මහිමය වේවා ස්වාමිනී Hallelujah, Swami. Bhagavanse ke naam hai, sielu naam hai, vada usas. Andhakar bala vega veulan naavu naam hai. Roga suven naavu naam hai. Yesu sir naam hai. Hallelujah. Gala vimata ti ekama naam hai. Yesu Christus sir naam hai. Hallelujah. Hallelujah, Swami. Swami, api obo bhagavanse da gaurave dena. Swarge sitina. नमस्कार स्वामी मुद्रा उपवहंसे नमस्कार करना स्वामी उपवहंसे नमस्कार करना स्वामी स्वर्ग सेना दस दह स्वर सेना समग स्वामी अभी भगवान से नमस्कार करना हालेलुया हालेलुया स्वामी ओ गौरवय वेवा यपियाननी मैं भगवान से किसे नग मैं खुदा रेला भगवान से नमस्कार करना स्वामी हालेलुया गौरवय वेवा स्वामी माहिमय वेवा स्वामी प्रशंसा वेवा स्वामी ස්වාමිනිය බෝහන්ස අපමාද්දී දිසා සුති මෙන්න ස්වාමිනිය බෝහන්සම අපිට කතා කරන්න ඔබ වහන්සේ අපිට උගන්වන්න මක් නිසාද අපිට සිටින්න එකම ගුරුවරයෙක් පමණයි ඒ ක්‍රිස්තුස් වහන්සේ ස්වාමිනී සුදාත්මරණී ඔබ වහන්සේ උන්වහන්සේගෙන් රැගෙන අපිට කතා කරන්න ස්වාමිනේ දවසේ අපි එකිනෙකව ගොඩ නගන්න වචන තුල ගොඩ නගන්න සියලු ගෞරවය සියලු මහිමය සදා කාලෙන් සදා කාලයට යෙසුනි ඔබටයි බලවන්ත වූ නාමයෙන් ආමෙන් හලෙලූයා සිසුන වාඩි මුන්නාසේ ගැබි මුකේ හලෙලූයා ආමෙන් සිල් දනයිත ආදරෙන් පිළිගන්නවා යේසුස් වහන්සේගේ නාමයෙන් ආමෙන් ටික දවසකට පස්සේ නේද නිකන් පුරුදුනේ වගේද බලන්න වැඩිපුර නමස්කාර කරන්න ඕනේ මොකද වචනේ ඔයගලන්ට හැමදාම ඇහෙනවා මම දන්නවා ඔයගොල්ලෝ YouTube එකේ බලනවා ඇති අපේ මෙසේජ් අපේ ESTV එකේ YouTube එකේ නමුත් නමස්කාරයට සහභාගී වෙනකොට ටිකක් වෙනස් නේද අලුත් ඒ නිසා වැඩිපුර අපි නමස්කාර කරමු හම් වෙනකොට හා සමහර වෙලාවට අපි මේ ප්‍රොෆෙසි පස්සේ යනකොට ඒක හොඳයි ඒක යන්න ඕනේ ප්‍රොෆෙසි තියෙන්න ඕනේ ප්‍රොෆටික් වර්ඩ් එකක් අවශ්‍යයි හැබැයි ප්‍රොෆෙසි නැත්නම් අනාගත වාක්‍ය ප්‍රොෆෙසයි ඕව මේ ප්‍රොෆෙසයි කියලා අද කාලේ කෙනේ බලන්නේ ඉන්නේ නේද සමහර අය අනාගත්තනේ මේ පහුගිය මාසේ ප්‍රොෆෙසි කරන්න කියලා මේ මාසේ නේද මෙසුමාන දෙකට ඉස්සලා ගොඩක් ලෝකෙ ගොඩාක් අය අනාගත්තා මොකක්ද දන්නවද ට්‍රම්ප් ගැන ප්‍රොෆෙසර් කරන්න ගිහිල්ලා දන්නවනේ සමහර අය කිව්වා දිනනවා සමහර අය කිව්වා මොනාද සමහර අය කිව්වා ඒන්ජල්ස්ලා ඉන්නවා සමහර කෝ මාර දේවල් කිව්වේ මොකද මං කියන්න මොකද්ද වුනේ කියලා මොන දරගෙන හිටියා පරදිනවා කියලා මගේ ජනවාරි මාසෙත් කිව්වා පෙබරවාරි මාසෙත් කිව්වා ඒක වෙන දෙයක් නමුත් කරේ මොකක්ද දන්නවද මොකදනද වුනේ මිනිස්සු විශේෂයෙන්ම ඇමරිකාවේ හිටපු ක්‍රිස්තියානි අය
කිතුනුවාගේ ගැලවීමට ට්‍රම්ප් දිහා බැලුව දෙවෙනස දිහා බලන්නේ නැතුව. ඒක ගොඩක් ඒක ට්‍රම්ප් ආවොත් අපිට හොඳයි. ඒ ජීසස් මොකද නැති. නේ ඒක ඇහුණාද? නෑ ඇහුණාද? අපෝගේ ගොඩක් ගොඩක් ඒක ට්‍රම්ප් ආවොත් ක්‍රිස්තියානියට හොඳයි. ජීසස්ට මොකද වෙලා තියෙන්නේ? ජීසස් ඇවිල්ලා නින්නේ. ඒ කියන්නේ උන්වහන්සේ පාලනේ නින්නේ. පොළ ස්වර්ගයේද පොළවේද සියලු පහළනේ සියලු අධිපතිකම මට දී තිබේ. හරිද? දොර දැන් ලෝකේ පාලනය කරන්නේ කවුද? යේසුස් වහන්සේ. ස්වර්ගයේද පොළවේද සියලු බලය මට දී තිබේ. බලය තියෙන කාටද? යේසුස් වහන්සේ. උන්වහන්සේ නොදැන කිසි දෙයක් වෙන්නේ නැහැ. එයාගේ දරුවන්ට. එයාගේ දරුවන්ට. මම මේ ඉස්සලා කිව්ව මතකද? අර ගීතවලි 91 ගහන මේ දවස්වල නේද? මම පොඩ්ඩක් මේ පොඩි පොඩි පොඩ වටේ ගිහින් එන්න වචනේ. හරි මේ දවස්වල ක්‍රිස්තියානි අයත් දෙවියන් වහන්සේගේ දරුවොත් බය වෙලා ඉන්න මොකටද කොරෝනා බය වෙලා කොරෝනා එළියට බහින්නේ නැහැ කොරෝනා මේ යන්න පුළුවන් කර්ෆියු නැහැ යන්න පුළුවන් කර්ෆියු කඩාගෙන යන්න කියලා මම කියන්නේ යන්න පුළුවන් බයයි කොරෝනා අපිට රජයෙන් අවසර දීලා තිනවා 25 දෙනෙක් එකතු කරගෙන රැස්වීම කරන්නනේ අවසර දීලා තිනවා අපිට කිසි ප්‍රශ්නයක් නැහැ ඒ ඒ නීති රීති වලට අනුව ඉඳලා අපිට රැස් වෙන්න පුළුවන් හැබැයි රැස් වෙන්නේ නැහැ ඇයි කොරෝනා හැදුනොත් කොරෝනා බය බය ඒ කියන්නේ මේ මාධ්‍ය වලින් දාපු බය මාධ්‍ය මුළු ලෝකෙම මාධ්‍ය පාලනය කරන්නේ යක්ෂයා මම ඕක අවුරුදු 10ක් තිස්සේ කියනවා අවුරුදු 10ක් තිස්සේ මම කියන ඕක සාක්ෂිත් පෙන්නනවා සෙමිනා කරලා සාක්ෂිත් පෙන්නනවා වීඩියෝ පෙන්නනවා මාධ්‍ය තනි කර පාලනය කරන්නේ යකා කියලා මේ අදයිය කියපු දෙයක් නෙමෙයි ඉතින් මාධ්‍ය මොකද කරේ මිනිසුන්ව බය කරනවා බය කරනවා ලෝකේ ඇල්කොහොල් අරක්කු බීලා ඇල්කොහොල් කම කුතර නෙමෙයි විස්කි බ්‍රැන්ඩි අරවා මේ ඔක්කොම අපි සාමාන්‍ය කෙනෙක් අරක්කු බොනවා කියලානේ ලංකාවේ මේ ලෝකේ අරක්කු බීලා මැරෙනවා කොරෝනා එකකින් මැරිච්ච අයට වඩා ප්‍රමාණයක් මේ අවුරුද්දේ පටන් ගන්න මේ ඉඳලා දන්නවද ඒක ගිහින් බලන්න සංඛ්‍යාලයකට මිලියනයක් විතර වැඩියෙන් මැරිලා මුණඩද ඇල්කොහොල් වලට තහනම් කරනවා ඇල්කොහොල් පුළුවන් නම් මේ බොරුවක් ගෙනියන්නේ මේ බය වෙන්න එපා බය කරලා තියන්නේ ක්‍රිස්තියානියයි බය වෙලා අපසද්ද නැරි මම ඔකර අපසද්ද කියව හොඳයි මේකත් කියලා මෙයන්න එලිදරව පුතේ 21 තියෙන ලස්සන කතාවක් එලිදරව පුතේ 21 7 8 පොඩ්ඩක් කියනවාද මම මේ එලිදරව පුතේ 21 කියලා තියෙන දේවල් වෙන්න තව දැන් බොහොම ළඟයි බොහොම ළඟයි 21 නේද විදිස්සලා තියෙන දේවල් වෙන 21 වෙන ටිකක් පහ වෙලා නමුත් ඒකේ තියෙනවා එක දෙයක් 21 7 8 තියෙනවා පුදුම අදාවා කියවන්නකෝ ජය ගන්න මේ දේවල් උරුම කරගන්නේ ඒ කියන්නේ දේව රාජ්‍ය සදාකාලික ජීවනය ඔක්කොම උරුම කරගන්නේ කවුද ජය ගන්න කියලා කිව්වහම ජය ගන්න නම් මොන හරි ෆයිට් එකක් තියෙන්න ඕනේද යුද්ධයක් තියෙන්න ඕනේද අපිට කියලා දෙන්නේ යුද්ධයක් තියනවා කියලා බයිබල් ඉදිකටම ඒතර යුද්ධෙන් ජය ගන්න කෙනා තමයි මොකද වෙන්නේ උරුම කරන්නේ සියලු දේ උරුම කරගන්නේ පරදින කෙනා මුකුත් නෑ හරිද මම නෙමෙයි කියන්නේ බයිබලේ කියන්නේ ජය ගන්න මේ සියලු දේ උරුම කර ගන්නවා හරි මොනවද තියෙන්නේ මම ඔහුගේ දෙවියන් වහන්සේ වන්නේ මේ ඔහු මාගේ පුත්‍රයා වන්නේය කවුද ජය ගන්න මාගේ පුත්‍රයා වෙනවා මම එයාගේ දෙවියන් වහන්සේ කවුද ජය ගන්න බය කුල්ව නෙමෙයි ඊළඟ පද නමුත් බය ඇත්තන්ට මොකද කිව්වේ
පළවෙනියටම තියෙනවා බය ඇත්තෝ කිව්වහම නිකන් අර ඇත්තෝ කිව්වහම නිකන් මං කියන්නේ බය ගුල්ලෝ කියලා. ඇයි දන්නවද? ගුල්ලා ගුලට රිංගනවා. ගුල තියෙන්නේ මොකටද? බය වුණාම නිකන් ඒක බය ගුල්ලා කියන්නේ ඒකයි. සිංහල භාෂාවේ හොඳම වචනේ බය ගුල්ලා. හරියට පරිවර්තන හරියට අර්ථකථන වෙලා තිනවා. බය ගුල්ලා. ගුල්ලා රිංගන්නේ ගුලට. බය වුණාම ගුලට රිංගනවා. අවිශ්වාස කරන්නන්ට පිළිකුල්ව සිටින්නන්ට මිනි මරන්නන්ට වෛශ්‍යකම් කරන්නන්ට මායාකාරයන්ට රූප වඳින්නන්ට සියලු බොරුකාරයන්ට ගින්නෙනුත් ගෙන්ද ගමිනුත් දැවෙන විලේ තමුන්ගේ කොටස වන්නේය. මෙන්න මේ අය ඔක්කොමලම මොකද වෙන්නේ? ගිනි විලේ සදා කාලිකව පිච්චෙනවා. ලිස්ට් එකේ උඩින්ම ඉන්න කවුද? ගුල්ලා. බය ගුල්ලෝ කියලා කිව්වේ කාටද? ඔයගොල්ලෝ දන්නවද දෙවියන් වහන්සේ ඇයි මෙහෙම දීලා තියෙන්නේ කියලා? බය ගුල්ලා කියලා. දැන් මේ මේ හිතන්න එපා මේ අයියලා චණ්ඩි නිකන් මම වට බය නැහැ. අර ඉස්සර දැක්කද? ඉස්සර ඉස්කෝලේ යන කාලේ මම වගේ නහය අල්ලනවා. අර නහයල්ලොම් බය නැහැ. දන්නවද දැන් එහෙම තියෙනවද නැහැ නේද? ඉස්සර ගා ගන්න උපදින රණ්ඩු නායල්ලන නායල්ලොම අරු ගැහුවේ නැත්නම් එයා එයාට බයයි. එහෙම තමයි තිබුණේ. මන් දන්නේ නැහැ ඉස්කෝලේ අපි යන කාලේ. හරි තිබුණාද එහෙම? ආ ඒ චණ්ඩි පාඩනේ මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ මේ පේන්නේ නැති ඇහැටවත් පේන්නේ නැති විස බීජයකට බය වෙලා. ගොලාත් ආවනම් කොහොමද යේද? ඒක තුඩින් ගියාද? බය කියන්නේ ඇදහිල්ලේ ප්‍රතිවිරුද්ධ වචනය. එතනයි ප්‍රශ්නේ තියෙන්නේ. බය තියෙන තැන ඇදහිල්ල නැහැ. නැත්නම් ඇදහිල්ල තියෙන තැන බය නැහැ. බය තියෙනවා නම් ඇදහිල්ල නැහැ. ඇදහිල්ල නොමැතිව දෙවියන් වහන්සේව සන්තෝෂ කරන්න බෑ. එතකොට ඔයාට ඇදහිල්ල තියෙනවා නම් දෙවියන් වහන්සේ තුල ඔයා ඇයි බය වෙන්නේ? දෙවියන් වහන්සේ අපේ පක්ෂේ නම් අපි කාට බයවන්ද? බයිබලේ තියෙන්නේ එහෙමයි. ඒක නිසා තමයි දෙවියන් වහන්සේ නිතරම කියන්නේ බය නොවෙල්ලා බය නොවෙල්ලා බය නොවෙල්ලා බය නොවෙල්ලා කීවතාව කියලා තියෙනවා. Do not fear. හැබැයි අපේ මිනිස්සු මොකද වෙලා තියෙන්නේ? හැම දෙයකටම බය වෙනවා. ඇයි ඒ? කොහෙද ಇಲ್ಲ? කොහෙද ಇಲ್ಲ? මං කියන්නේ චණ්ඩි පාඩ දාන්න නෙමෙයි මේ කතා කරන්නේ. බය වෙන්න එපා. අනිත් ඒ කතා කරන්න බයයි. ජේසුස් වහන්සේ ගැන කතා කරන්න බයයි. ඇයි? මිනිසුන්ගෙන් කොන් වෙයි. කතා කරන්න බයයි. ක්‍රිස්තියානි කියලා කියන්න බෑ. ඉස්සරහට කාලයක් එනවා ඔයගොල්ලෝ දන්නවද? මම දැන් කියන්නම්. ලබන අවුරුද්දේ. මං ගිය අවුරුද්ද කියපු දා මේක මේ අවුරුද්ද හරියට සිද්ධ වුණා. මම දැන් ඉස්සරහට ප්‍රොෆිට් දාන්නේ නෑ. ඒක තැවුනේ ඒක තුඩින් ගියාද කොහෙද? මේ අවුරුද්ද ගැන ගිය අවුරුද්දේ මං කියපුවා. අන්න YouTube එකේ තියෙනවා බලන්න කියලා. හරි. ලබන අවුරුද්ද ගැන මං කියන්නම් දැන්. තව ඉස්සරහට මං දෙන්න නමුත් දැනට දන්න ටික මං කියන්නම්. ලබන අවුරුද්දේ ක්‍රිස්තියානි අයට ක්‍රිස්තියානිය කිව්වහම ශෝකාරයන්ට නෙමෙයි යා. සැබෑ වචනය තුල ජීවත් වෙන සැබෑ වචනය ප්‍රකාශ කරන අයට ලෝකෙ අයගෙන් පීඩාවක් එන්න යනවා. ලෝකයෙන් එන්නේ ඉස්සලා චර්ච් එක ඇතුලෙන් එන්නේ. හැබැයි එතනින් නවතින්නේ නැහැ. දෙවියන් වහන්සේගේ මහිමය ඒ අය තුලින් ප්‍රකාශ වෙන්න යනවා මුළු ලෝකෙම හෙළවෙන විදිහට. බය ගුල්ලන්ට මොකදනද වෙන්නේ? අර පීඩාව එනකොට බය හැංගුණොත් ගුල්ලටම වෙලා ඉඳ වෙයි. හැබැයි නිර්භීතව හිටගන්න කෙනා ඉන්නව නේද? දෙවියන් වහන්සේගේ මහිමය ඒ කෙනා තුලින් දකින්නනවා ලෝකෙම. ඔන්න ලබන අවුරුද්ද. ඩීටේල්ස් දෙන්නම් පස්සේ. ඒක නිසා
බිය ගුලුකම අතහරින්න නිර්භීතව හිටගන්න මොකද අපිට දිලා තියෙන බය අදුකමේ ආත්මයක් නෙමෙයි නිර්භීතකමේ ආත්මයක් ශුද්ධාත්මයන් වහන්සේ නිර්භීතයි යේසුස් වහන්සේ නිර්භීතයි යේසුස් වහන්සේට පාර හදපු යොහාන් නිර්භීතයි කෙලින් කතා කරා ඇයි එලියාගේ ආත්මෙන් ක්‍රියා කරපු නිසා අද හොඳ යෝර ගීතිකව ගායනා කර අපේ තීම් සොන් එකේ එලියාගේ ආත්මෙන් මේ සේවය බියගුළු සේවයක් නෙමෙයි කොරෝනා තියා කොරෝනාගේ ආච්චියවත් නවත්තන්නේ ආච්චියවත් නැහැ මට ඇත්තටම ගිය සුමානේ ලොකු වේදනාවක් ඇති වුණා ස්වභාවන් දිහා බලලා ලෝකෙම හරි මිනිස්සුන්ගේ පස්සෙන් ගිහිල්ලා මේ යහපත් සේවකයෝ හොඳ සේවකයෝ හොඳ දාසයෝ මෙච්චර කල් හොඳට හිටියා මොනාද වෙලා මොකක් හරි වෙලා වැරදි තැන්වල ට්‍රැම්පල් වෙන්න ගිහිල්ලා අනාගත වාක්‍ය කියාගෙන අනාගන මොනාද කරගත්තා අර සිංහල භාෂාවේ දින කතාව හත් පොලේ ගාගත්තා කියලා ඇත්තට ඒක නිසා මොකදනද වෙලා තියෙන්නේ ලෝකේ ඉන්න මිනිස්සු hina වෙනවා නැද්ද මම ලෝකේ ඉන්න මිනිස්සු hina වෙනවා අන්‍ය භක්තිකයෝ hina වෙනවා කාටද hina වෙන්නේ hina වෙනකොට මිනිස්සුන්ට නෙමෙයි hina වෙන්නේ දෙවියන් වහන්සේට මට ඒක නිසා ලොකු දුකක් ආවා මොකද මිනිස්සු විශ්වාස කරන්න යන්නේ නැහැ සමහර දේවල් මම ඒක නිසාම මම සාමාන්‍යයෙන් ප්‍රොමෝට් කරන්නේ නැහැ දේවල් මගේ වන් කියපුවා මම කව පොඩ්ඩක් හොයලා බලන්න ගිය අවුරුද්දේ මම කියපුවා මේ අවුරුද්ද ඉෂ්ට වෙච්ච අඩුම ගානේ ඒ මිනිහද එක එක බූරුවෙක් හරි ඉන්නවා කියන දයක් හරි යන කියලා අඩුම ගානේ ඇයි දන්නවද මිනිස්සුන් එළියේ ඉන්න දෙවියන් වහන්සේව නොදන්න සෙනග එළියේ ඉන්න අය බලාගෙන ඉන්නවා අපි දිහා මොකද අපි අපිට අපි ක්ලේම් කරලා තියෙනවානේ අපි නික මොකද්ද අපි ප්‍රකාශ කරලා තියෙනවා අපේ දෙවියන් වහන්සේ බලවත් සර්ව බලධාරී මහෝත්තම ඉතින් මිනිස්සු බලාගෙන ඉන්නවා ආ ඇත්තද ඒගොල්ලෝ විශ්වාස කරන්නේ නැහැ කියපු ගමන් අපි කියනවානේ උන්වහන්සේ ඕන දෙයක් කරන්න පුළුවන් උන්වහන්සේ සියල්ල කළ හැකි ආ ඇත්තද බලාගෙන ඉන්නවා මේ වගේ අනාගත්තහම මොකද වෙන්නේ ඒ නිසා දෙවියන් වහන්සේ අපිට කියනවා මෙන්න මේ දේ මේක මූලික ඉගැන්වීම මේ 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 ඇවිල්ලා ලොකු ගැඹුරු ඉගැන්වීම නෙමෙයි හිතෝපදේශේ 4 23 මේවා ගැඹුරු ඉගැන්වීම නෙමෙයි මේවා ඇවිල්ලා මූලික හිතෝපදේශ 4:23 සියල්ලටම වඩා නුඹේ සිත ආරක්ෂා කරගනින්න මක් නිසාද ඒන් ජීවනය නික්මන්නේ හොඳයි ඒන් ජීවනය නෙමෙයි issues of life ජීවිතයට අදාළ කාරණා නික්මන්නේ ජීවිතයට අදාළ කාරණා නික්මන්නේ කියන්නේ මොකද්ද සියල්ලට වඩා නුඹගේ සිත heart සියල්ලට වඩා නුඹගේ හදවත නුඹගේ හાર્ට් එක නුඹගේ සිත ආරක්ෂා කරගන්න diligently නෑ තියෙන්නේ keep your heart with all diligence සියලු උනන්දු කමින් සියලු හැකියාවෙන්
ඔයාගේ සිත ආරක්ෂා කරගන්න මොකද එතන තමයි ඔයාගෙන් නිකුත් වෙන්නේ ජීවනයේට කාරණා ඔයාගේ ජීවිතේට වත් එක්ක ඉන්න අයගේ ජීවිතයට අදාළ කාරණා නිකුත් වෙන්නේ issues of life එන්නේ heart එකෙන් ඒ නිසා ඔයාගේ හදවතට බිය આવොත් මොකද වෙන්නේ කවුරුර කියලා දානවා මේ මේක කරන්න එපා යන්න එපා එළියට බහින්න එපා කොරෝනා කවුරුර කියලා දෙනවා බාහිර එකක් ළඟින් යන්න එපා කියලා මොකද ඊට කොරෝනාකට වඩා මිනිස්සු මැරෙනවා බීලා කවුරුර කියලා දිනවද නැහැ ඔය මිනිස්සු කියන්නේ කොරෝනානේ සෙට් වෙමු ඔයගොල්ලෝ කොරෝනා කාලේ වැඩිම පොලින් තිබුණේ මොකේද බාහිරවල මිනිස්සු ඇවිල්ලා බය කරනවා මිනිස්සු ඇවිල්ලා බිය වෙන දේවල් කියනවා ඇත්තටම මේ මිනිස්සු නෙමෙයි කියන්නේ ක්‍රිස්තියානි ඔයා ක්‍රිස්තියානි කෙනෙක් නම් මිනිස්සෙක් ඇවිල්ලා ඔයාව බය කරනවා නම් ඇත්තටම එයාගේ පිටුපස්සෙ ඉන්න යකා එයා කවුරු වුණත් ඔයාගේ එයා යකා නෙමෙයි දැන් එයා යකා කියලා යට ගන්න යන්න එපා එයාගේ මෙහෙවන්නේ යකා එයා මෙහෙවන්නේ යක්ෂයා යක්ෂයා මෙහෙවලා ඇවිල්ලා කියනවා කරන්න එපා තියන්න එපා जीवित कारण हेम देखना देवी वहां से किया निर्भीत कमे आत्मया एक शुद्ध आत्मा वहां से निर्भीत कम थियन विराई देवियन वहां से तेख गमने अंट पुलवाद मूल सभाव हिटपु पोड़ी लमा इंट पवाती बुना एक सिंह खंड है नोट सिंह अंट खंड दान कोट बाय क्या गया हुए ने बेर गण कि देवियन वहां से क्या गया हुए ने गीतिका किए मिंग सिंह आए खाकट टगी आइए निर्भीत कम එහෙම කාලයක් ඉස්සරහට එනවා. එතකොට මොකද නද වෙන්නේ? අර ඩබල් ගේම් ගහපු කට්ටිය ඉන්නේ. බොරුවට උඩින් පෙන්නලා ඇතුලේ බය වෙලා හිටිය චුට්ටි දෙයටත් බය වෙනවා. හැබැයි බොරුවට පෙන්නනවා නිකන්. බය නැහැ වගේ. එහෙම ඉන්නවා. සභාවවල එහෙම ඉන්නවා. අනේ ඒගොල්ලන්ව හොඳට එක්ස්පෝස් වෙනවා. හොඳට එලිදරව් වෙනවා. මට ඉස්සර ඉඳලා ලොකු ආසාවක් තිබුණා දෙයක් කරන්න මං හිතන එක කෙරෙයි කියලා මම කරන්න නැතුවම මට ලොකු ආසාවක් තිබුණා මොකක්ද දන්නවද සර්විස් එකක් වෙලාවේදී කට්ටියක්ව අන්දලා එක එක විදියට මේවා කරලා පොලු ටිකක් දීලා පිස්තෝල දෙකකුත් දීලා එවන්ට එවලා ගහලා දෙන්නේ කොට මේවා කරලා බිස්සුවන්සේ පාර එනහැගෝ මරනවා කියලා කියනකොට කී දෙනෙක් ටොයිලට් දුවයිද කී දෙනෙක් දන ගායිද කී දෙනෙක් අඬයිද කියලා මට ෆිල්ම් කරලා බලා ගන්නවා CCTV එකකුත් ගහලා තමයි කරන්න හිටියේ හැබැයි දැන් ඒක ඔටොමැටික් වෙයි වගේ මොකද කතා කරන්න නම් කතා කරනකොට වැඩක් නැහැ කියලා පණ දෙන්න ඉන්නේ හැබැයි ඇත්ත සිටුේෂන් එක ආව ගමන් කොරෝ ඇහැට පේන්න දී විස බීජට මෙහෙම බය නැහැ පිස්තෝලයක් ඔලුවට තිබ්බොත් කොහොමද තියෙයිද? බයගුල්ලන්ට ස්වර්ගය අයිති වෙන්නේ නැහැ මතක තියාගන්න. ඊළඟ පදේ කියවන්න. 24 වංචා මුඛය නුඹෙන් පහකොට වංක තොල් නුඹෙන් දුරු කරපන්න. දැන් දැන් ඇයි එහෙම කියන්නේ? ඉස්සලා කිව්වා සිත ආරක්ෂා කරගන්න.
සියල්ලට වඩා සිත ආරක්ෂා කරගන්න මක් නිසාද ඒකෙන් නිකුත් වෙනවා ජීවණයට අදාළ වූ කාරණා. එහෙම කියලා ඊළඟ පදේ මොකද්ද කියන්නේ? කට පරිස්සම් කරගන්න. මේකනි කියන්නේ. ඒ කියන්නේ මේ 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 ඇදහිල්ලේ ප්‍රකාශ කරන්න කියලා නෙමෙයි යා. දැන් සමහර අය ඉන්නවා කට පරිස්සම් කරන්න ගියාම දැන් ඒගොල්ලන්ට ලෙඩක් හැදිලා තිබුණොත් කියනවා නෑ මට ලෙඩක් නෑ. එහෙම කට්ටියක් ඉන්නවද දන්නවද? ඇදහිල්ලේ ප්‍රකාශය. ලෙඩ කියලා කියන්නේ නෑ. මේ ලෙඩ හොඳටම සනින් උණ හොඳටම කියන්නේ නෑ. මොකයි වම නෑ මොකුත් නෑ ලෙඩ නෑ. මට දැන් ලෙඩ නෑනේ. දොස්තර ගාවට ගිහිල්ලා කියන්නේ එහෙමයි. දොස්තර ගාවට ගිහිල්ලා වාඩි වෙනවා. දොස්තර අහනවා මොකද මොකක්ද අමාරු? නෑ අමාරුවක් නෑ. මමගේ දොස්තර කෙනෙක් හිටුවා හොඳ දෙයක් අහනවා. අද හිල්ලේ ප්‍රකාශ ඒ ඒව ඇවිල්ලා යකාගේ බොරු. මේ කතා කරන්නේ මේ කට පරිස්සම් කරගන්න කියන්නේ ඒකට නෙමෙයි. මොකටද දන්නවද? වංචාව. ඒකනේ තියෙන්නේ. ආ. රැවටීම. වංචාව කටෙන් අයින් කරන්න. වචනෙන් අයින් කරන්න. මොකද හදවත ඔයා ආරක්ෂා කරගත්තොත් ඔයාගේ හදවත පිරිසිදු නම් වචනය පිරිසිදු වෙනවා. කවදා රවට්ටන්නේ නැහැ. රැවටිලි කාර නැහැ. මතේ පොතේ දොළොස්වෙනි පරිච්ඡේදය පොඩ්ඩක් පෙරලමු. පොළොන් වංශය නපුරව සිටින නුබලා යහපත් දේ කෙසේ කියවුද? මක්නිසාද සිතේ පූර්ණ කමෙන් මුඛය කතා කරයි. මේ කතා කරන්නේ යේසුස් වහන්සේ. හදවතේ පූර්ණත්වයෙන් මුඛය කතා කරයි. ඔයාගේ හිතේ තියෙන දේ තමයි ඔයා කතා කරන්නේ කියලා කාටද මේ කියන්නේ? බ්‍රූඩ් ඔෆ් වයිපර්ස්. පොළොන් වංශය. පොළොන් වංශය කියන එක වැරදි. බ්‍රූඩ් කියලා කියන්නේ වංශය නෙමෙයි පොකුර නේද? පොළොන් ගුටික එකට ඇතිලා ඉන්නකොට පොළොන් පොකුර. ඒකට ලස්සන වැඩි වගේ. ඒ කියන්නේ පොළොංගු සෙට් එකක් ඉන්නකොට පොළොංගු සෙට් එකක් එකට සෙට් වෙලා ඉන්නකොට කියනවා පොළොන් වංශය කියන එක වැරදි ඒක. වංශිකව වංශයක නෝ නෑ වංශය නෙමෙයි. පොළොන් රංචුව. කතා කරලා කියනවා උඹලා කොහොමද දුෂ්ටව ඉඳද්දි යහපත් දේ කතා කරන්නේ? මොකද හදවතේ පූර්ණත්වයෙන් මුඛේ කතා කරනවා. ඒ කියනවා කතා කරන දේ ඔයාගේ හදවතේ ස්වභාවය. හරිද? මේ කතා කරන්නේ ලස්සන වචන ශාන්ත දාන්ත තීන්ත කූඩු වචන නෙමෙයි. ඒව නෙමෙයි කතා කරන්නේ. කතා කරන දේ රැවටිලිකාරකම. මිනිසුන්ව රවට්ටන. මිනිසුන් අමාරුවේ දාන වංචාව නුඹගේ කටින් පහ වේවා. හිතෝපදේශ කිව්වේ ඒකයි. යේසුස් වහන්සේ කතා කරලා කියනවා ඔයගොල්ලෝ දන්නවද වැඩක්? අපේ සේවයේ මේ අපේ සභාවේ සේවයේ මේ වෙනකොට රීස්ට්‍රක්චරින් කරනවා. හරි. ගහ දැනගන්නේ පළවලේ. දන්නවද? අර ඉස්සල පදේ කියවන්නේ මතේ පොතේ 12 වෙනි පරිච්ඡේදයේ 33. ගහත් ඒකේ පළත් යහපත් යයි පිළිගනිල්ලා. නොහොත් ගහත් ඒකේ පළත් නරකයයි පිළිගනිල්ලා. මක් නිසාද ගහ ඒකේ පළවලින් ඇඳින ගනු ලැබේ. දැක්ක. ඒ නිසා ගහ සංකේතවත් කරන්නේ මිනිස්යාට. හරිද? මනුෂ්‍යයෙක් යහපත්ද කියලා දැනගන්නේ පළවලින්. ඒකේ ප්‍රධානතම ලක්ෂණයක් තමයි කට වචන. ඔයා කතා කරන දේ. ඒ කියන්නේ ලස්සන වචන කතා කරන්න, පිච් එක අඩු කරලා කතා කරන්න, අර ඇහෙන්නේ නැති වෙන්න ඒව නෙමෙයි. රවටන්නේ නැතුව මිනිස්සුන්ව ගොඩනගන දේ කතා කරන්න. මිනිස්සුන්ව රවට්ටන්න එපා, විනාශ කරන්න එපා. ප්‍රධාන ලක්ෂණය. ඒ නිසා මේ සේවය තුළ සේවයට සම්බන්ධ වෙන්නේ මීට පස්සේ
හොඳ පල දරන ගස් විතරයි. හොඳ පල දරන ගස් විතරයි සේවයට සම්බන්ධ වෙන්නේ. ඒ කෙනාගේ හැකියාව ඒ කෙනාගේ තරාතිරම අදාළම නැහැ. ඒ නිසා ඔයගලන්ට අවස්ථාව දීලා තියෙනවා ගොඩ නැගෙන්න. ඊට පස්සේ කියනවා මේ ප්‍රොබ්ස් එකට යන්න. හතරේ අපි කියෙව්වා 24 කියෙව්වා. රැවටිලිකාරකම සහ වංචාව නුඹගෙන් අයින් වෙත්වා. ඉස්සලා කතා කරේ කට ගැන. ඊළඟට කතා කරන මොකද්ද 25. නුඹේ ඇස් ඉස්සරහම බලත්වා. ආහා. නුඹේ ඇසි පියද නුඹ ඉදිරෙහි කෙලින්ම බලත්වා. දැක්කද? ඊට පස්සේ කතා කරනවා ඇහැ ගැන. හිත ආරක්ෂා කරගන්න කියලා ඉස්සලා කතා කරේ කට ගැන වචන. ඊළඟට කතා කරනවා ඇහැ ගැන. කෙලින් බලන්න. ඔගොල්ලෝ දන්නවද? මිනිස්සයාට හරි පුදුම දෙයක් තියෙනවා. මිනිස්සයාට තියෙනවා හෘද සාක්ෂිය කියලා එකක් දන්නවද? අපි වැරද්දක් කරොත් කෙලින් බලන්නේ නැහැ. ඇස් දිහා බලන්න බෑ. කෙලින් බලන්න බෑ. ඇයි? ගිල්ටි. ගිල්ටි. මේකේ කියනවා මොකද්ද? කෙලින් බලන්න. එහෙමනේ තියෙන්නේ නේ? ආ. කෙලින් බලන්න. Look straight ahead. නිවැරදිව තිබේවා. නුඹගේ ඊළඟ පදේ කියන්න. නුඹේ ඇසපියද නුඹ ඉදිරෙහි කෙලින්ම බලත්වා. නිවැරදිව තිබෙත්වා කියලද කතාව හරියට. නිවැරදි වෙන්න. නිදොස් වෙන්න. ඔයාගේ ඉදිරියේ ඔයාගේ ඇසිපිල්ල නැත්නම් ඔයාගේ ගමන ඔයාගේ ඇහැ දකින්න දේ නිවැරදිව තියාගන්න. හරි. ඊට පස්සේ ඊළඟ පදේ. නුඹේ පාදවල මාවත සමතලා කරපන්න. ඕ. ඊට පස්සේ මොකද කියන්නේ? නුඹේ සියලු මාර්ග ස්ථිරව තිබේවා. මොකද මේ කතා කරන්නේ? ගමන වෝක් එක කකුල ලිමනද කරන්නේ අපි. යනවා වෝක් එක. මේ කතා කරන්නේ ආත්මික දේ ගැන. අපේ හදවත ආරක්ෂා කරගෙන අපේ හදවත ක්‍රිස්තුස් වහන්සේගේ සිත බවට වෙනස් වුණොත් අපි ඒක ආරක්ෂා කරගත්තොත් මොකද නද වෙන්නේ? ඉස්සලම අපේ ඇස් සමයි ඉස්සලම අපේ කට වචන හරියනවා. ඒ කියන්නේ මිනිසුන්ව රවට්ටන්නේ නැහැ. එලිදරව පොතේ අපිට කියනවා 14 වෙනි පරිච්ඡේදයේ 144,000ක් ඉන්නවා යේසුස් වහන්සේත් එක්ක සියෝනේ. ඒ අයගේ විශේෂ ලක්ෂණයක් තියෙනවා. මොකක්ද දන්නවද? කිසිම රැවටිලිකාරකමක් ඒගොල්ලන්ගේ කටේ තිබුණේ නැහැ කියලා කියනවා. කිසිම රැවටිලිකාරකමක් කටේ තිබුණේ නැහැ. රවටනවා කියන්නේ උඩින් එකක් කියලා අනිත් පැත්තෙන් වෙන දෙයක් කරන එක. රවටන්න එපා. ඒ වගේම ගමන ඔබගේ භාවත ඔබගේ අපව කියවන්නේ පාද පාදවල මාවත සමතලා කරපන්න. සමතලා කරපන්න. ඒ කියන්නේ සමතලා කරන්නම නෙමෙයි ඒක නිසි මාර්ගයේ දිර තියාගන්න. හරි දිර තියාගන්න. හරි. ලෙවල් එකට තියාගන්න. වියවුල් වෙන දෙන්න එපා. ඊට පස්සේ නුඹගේ මාර්ග let your ways be established. ස්ථිරව තියාගන්න. එහෙට මෙහෙට වැනෙන්න එපා. අරියා කතා කරනකොට මේ පැත්තටයි මෙයා කතා කරනකොට මේ පැත්තටයි දෙපැත්තට තුන් පැත්තකට යන්න එපා. යන්න කෙලින්. ස්ට්‍රේට්. කෙලින් කතා කරන්න. නිවැරදි දේ කියන්න. නිවැරදි විදිහට දකින්න. නිවැරදි මාර්ගේ යන්න. මේ ඔක්කොම කරන්න පුළුවන් වෙන්නේ ඔයගේ හිත ආරක්ෂා කරගත්තොත් විතරයි. හිත ආරක්ෂා කරගන්න. හදවත. බිය ඇති වෙන්න දෙන්න එපා හදවතට. මොකද ඒක තමයි ප්‍රධානතම හේතුව. ඔයගොල්ලෝ දන්නවද හිට්ලර්? හිට්ලර්ගේ SS ඔෆිසර් කෙනෙක්ව නඩු ඇහුවා ඊට පස්සේ. ඒ අහන වෙලාවේ එයාගෙන් ඇහුවා ප්‍රශ්නයක්. මොකක්ද දන්නවද ප්‍රශ්නේ? ඕගොල්ලෝ කොහොමද
ජර්මනිය වගේ උගත් මිනිස්සු ඉන්න රටක ජර්මන් ජාතිකයන් වගේ අන්න ජාතීන්ට නැත අනිකුත් ජාතිකයන්ව ටොලරේට් කරන නැත ඒගොල්ලන්ගේ දේවල් දරා ගන්න පුළුවන් ඒගොල්ලොත් එක්ක සහජීවනයෙන් ඉන්න සමාජයකට ජර්මනිය වගේ ඒ වගේ සමාජයකට කොහොමද ඕගොල්ලෝ ඒගොල්ලන්ගේ සිත් වෙනස් කරේ යුදෙව්වන් සංහාරයක් කරන්න කොහොමද ඒක කරේ කියලා මොකද නද කිව්වේ උත්තරේ ආ ඒක හරි සිම්පල් ඒක ඕන කෙනෙකුට කරන්න පුළුවන් ඒගොල්ලෝ ඉස්සල්ලාම කරේ මිනිසුන්ට බිය ඇති කරා We put fear into their hearts. Baya. Gustavo Kila Tibuna. Khandayama. Egolum kada kare. Minisunta gihila. Biyatikara. Biyatikara rapugama mukadana daune. Minisu. Ona deya karana pelabeno. බය ආවහම ඕන දෙයක් කරනවා ඒ නිසා මේ රජයන් වල උපක්‍රමය බිය ඇති කිරීම මම කතා කරන්නේ ලෝකේ රජයන් වල නැත්නම් ඇමරිකාව වගේ එංගලන්තය වගේ මම දැක්ක වීඩියෝ එකක් මට එව්වා එක සිස්ටර් කෙනෙක් එංගලන්තේ ඉන්න ඒ එංගලන්තේ ලන්ඩන් වල පාරවල් වල ආමි එක යනවා ගෙවල් වලට ගිහිල්ලා कोरोना टेस्ट करना आम यूनिफॉर्म में दगना एक मनुष्य या वो पेन नाम को या तो मैं फिल्म करन या कि नो देयर आर देयर्स आर्मी ऑन द स्ट्रीट किया मैं निकम मनुष्य का आई नो आर्मी के ऑफिसर के गिला नो आई यू आर इन पारे मम मेरा टे सिटीजन के ने मत देना गान आई थी अत्ती नो किया ना यू आर पारे इन इधर कि नो अपी आवे टेस्ट करन किला तो वो या कोहम दावस लगाते टेस्ट करन किला मत पुदुमाई Like, you know, this is England. Make a democratic country. Emaki like mara kathawak kiyanne. Antimata mulu army ekama van ekata nagala yanawa. Ekka manussek kelin hita gatta nisa. Magathino video. Ekka manussek kelin hita gatta. Megolanta one oppression ekak danna. එනිසා මිනිසුන්ගේ සිත්වලට බය ඇති වෙන්න දෙන්න එපා බය වෙන්න දෙයක් නැහැ දෙවියන් වහන්සේ අපිට කරන ගයි මොකටද බය වෙන්නේ ආමෙන් අනිත් ඔයගොල්ලෝ හරි දෙවියන් වහන්සේව විශ්වාස කරන්නේ නැති අය ඉන්නත් පුළුවන් නේ අර ડોක්ටර් කෙනෙක් මේ ඊයේ පෙරදා મેસેජ් එකක් යවලා තිනවා ඉමුන් සිස්ටම් එක වැඩි කරගන්න විදිය දන්නවද ජනප්‍රිය ડોක්ටර් කෙනෙක් විටමින් C मिलीग्राम दाहाई विटामिन डी प्रमाण जिंक अरगन डेली उदय आट उदय दाहाय वेन का उन्न मम की अनावश्य बिया कति कर लती मिनी सुंग हिर्र कर लती अन्न नीति पीली पा दिन नीति विरुद्ध वेन्ने पा भय वेन्ने पा සිතට බය ආවොත් ඔයාගේ මුළු ජීවිතේම මේක බලපානවා. කට පරිස්සම් කරගන්න. වචන වලින් පරිස්සම් වෙන්න. ඒ වගේම ඇස් පරිස්සම් කරගන්න. ගමන පරිස්සම් කරගන්න. දෙවියන් වහන්සේ අපිට කියන්නේ ඒක. දෙවියන් වහන්සේ අප සමග නම් අපි කාට බය වෙමු? ආමේ. එනිසා සිත ආරක්ෂා කරගන්න. හිතට බයක් ඇති වෙන්න දෙන්න එපා. අපිට දිලා තියෙන බය දුකමේ ආත්මයක් නෙවෙයි, නිර්භීතකමේ ආත්මයක්. ආමේ. ඒ නිර්භීතකම අවශ්‍යයි. ලබන අවුරුද්දේ අපි එළියට බහිනකොට. ආමේ. ආමේ. अभी आत्मा करो तो गुड़ा देवल तीनों पास मैं किया अभी आत्मा करो
නැගිටිමු අපි සිල් දෙනවා. හැලෙලුයා. හැලෙලුයා. ස්වාමිනේ ඔබ වහන්සේ අපගේ ස්වාමින් වහන්සේ ඔබ වහන්සේ අපගේ ඩේරා ස්වාමිනේ ඔබ වහන්සේ අපිට වචනය තුල බොහෝ අවස්ථාවල කියලා තිනවා බිය නොවෙලා do not fear බිය වෙන්න එපා කියලා මක්නිසාද බිය එන්නේ යක්ෂයාගේ ස්වාමිනේ ඔබ වහන්සේ අපිට ආදරය දක්වලා තිබෙනවා ඒ සම්පූර්ණ වූ ආදරය බිය ඉවත් කරනවා ස්වාමිනේ perfect love cast out fear සම්පූර්ණ වූ ආදරය සම්පූර්ණ වූ ආදරය බිය ඉවත් කරනවා स्वामी आदर पूरा स्वामी अब तुलाक वर्धने स्वामी अब ओण भोहन से विश्वास कर ओण भोहन से वाद ස්වාමිනිය බෝහන්සේගේ වචනය විශ්වාස කරන්න අපහසුව සිටින යම්කිසි කෙනෙක් ඉන්නවා නම් ස්වාමිනී මෙන්න බෝහන්සේට උපකාර කරන්න. හැලෙලුයා. ස්වාමිනී අපි අදහනවා බෝහන්සේ ස්වාමින් වහන්සේ බව. එවගේම ස්වාමිනී අපි අදහනවා ඔබ වහන්සේට මුළු ස්වර්ගයේද පොළවේද සියලු බලය අයිති බව ස්වාමිනී. එවගේම සියල්ල පාලනය කරන්නේ ඔබ වහන්සේ කියලාත් අපි දන්නවා ස්වාමිනී. ඔබ වහන්සේ නොදැන කිසි දෙයක් මේ පොළවේ සිදු වෙන්නේ නැහැ ස්වාමිනී. මෙන්න ස්වාමිනී අපි ඔබ වහන්සේගේ සෙනඟ අපි ඔබ වහන්සේගේ සබාව ස්වාමිනිය ඔබ වහන්සේ අපිට බලය දුන්නා සර්පයන් සහ ගෝනුස්සන් පා ගන්න ස්වාමිනිය නිර්භීතව ඔබ වහන්සේගේ කාරණා ඔබ වහන්සේගේ සේවය කරන පිණිස ඔබ වහන්සේගේ කැමැත්ත ඉෂ්ට කරන පිණිස ඒ නිර්භීතකමේ ආත්මය අප සිරු දෙනා තුර වගරවන්න කියලා අපි ඉල්ලනවා ස්වාමිනිය මේ වෙනකොටත් ඔබ වහන්සේ අපිට එක දීලා තිබෙන නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමී. හාලෙලූයා. ස්වාමිනිය අද හිල්ලතු ඔබ වහන්සේ කෙරෙහි විශ්වාස කරමින් ඉදිරියට යන පිණිස ශුද්ධාත්මයන්නි අපි එකිනෙකව ස්පර්ශ කරමු ස්වාමී. දෙවියන්නි මෙන්න බුහන්සේගේ ආත්මෙන් පුරවන්න ආත්මෙන් පුරවන්න ස්වාමිනේ අපි එකිනෙකව ස්පර්ශ කරන්න ස්වාමිනේ අපගේ සිත ආරක්ෂා කරගන්න අපිට උපකාර කරන්න ස්වාමිනේ සියල්ලට වඩා අපේ සිත ආරක්ෂා කළ ගත යුතු බව ඔබ වහන්සේ අපිට කිව්වා ස්වාමිනේ මෙන්න ආරක්ෂා කරගන්න අපිට උපකාර කරන්න ස්වාමිනේ මගේ සිතට බිය සැක සංකා යක්ෂයාගේ දේ ඇතුල් නොවන පිණිස ස්වාමිනේ ඔබ වහන්සේ මේ ආරක්ෂා කරන්න කියලා අපි යාඥා කරනවා ස්වාමිනේ අපිට උපකාර කරන්න ස්වාමිනේ
मगे वचन मगे दैक्म मगे गमन निसियाकार वो हंसे गे वचन ऐटा अनुव सिद्धवेन पिनिस इष्टवेन पिनिस स्वामिनी मगे सीता आरक्षा करना स्वामिनी येसु नी वो हंसे गे मसीता मर देना स्वामिनी අපි එකිනෙකිනා තුල බොහන්සේ ගොඩ නැගෙන අපතුලින් ගෞරව වෙනවා ස්වාමිනී අපි සමාව ඉල්ලනවා ඔබ වහන්සේගෙන් ඔබ වහන්සේව සැක කරපු අවස්ථා ගැන බිය වෙච්ච අවස්ථා ගැන නපුර කළ අවස්ථා ගැන ඔබ වහන්සේට අකී කරුණ අවස්ථා ගැන ස්වාමිනී අපිට සමා වෙන්න අපි දුර්වලයි නමුත් අපි බලවන්තයි ඔබ වහන්සේ තුල අපි බලවන්තයි ස්වාමිනිය ඔබ වහන්සේ අපි එකිනෙකනාව බලවත් කරන්න කියලා අපි යාඥා කරනවා දුර්වල වූ අපිව ඔබ වහන්සේ කසල ගොඩින් රැගෙන මේ ගමන ගෙනියන්න අරන් ආවේ ස්වාමිනිය අපිව සොල්දාදුවන් කරන පිණිසයි හරියට ස්වාමිනිය දා ඊජිප්තුවේ වහල් කමේ බය ගුල්ලන් වගේ හිටපු සෙනගව බොහන්සේ අරගෙන කාන්තාරයේදී බලවත් සේනාවක් කළා වගේ මෙන්න ස්වාමිනී අපිවද ගොඩ නගන්න වෙනස් කරන්න අපේ සිත අපේ ආකල්ප වෙනස් කරන්න ස්වාමිනී හලෙලූයා ස්වාමිනී යේසුනි බොහන්සේගේ කුරුසියේ ලේවලින් අපිව සෝදලා පිරිසිදු කරන්න ඒ පාපේ මගෙන් අයින් කරන්න ස්වාමිනී स्वामी පිරිසිදු සිතක් මට දෙන්න ඔබ වහන්සේව දකින්න පිණිස ස්වාමී අපි සිහි කරනවා මේ පූජාව අපි සිහි කරනවා කුරුසිය දෙවියන්නි ඒ කුරුසියේ පූජාව කරන කොටගෙන ඔබ වහන්සේ අපිට දුන්න පව් සමාව නිසා ස්තුතිවන්ත වෙනවා ස්වාමී හාලෙලූයා ස්වාමී ඔබ වහන්සේ අපිට කිව්වා ස්වාමී අපි හම්බ වෙන අපි රැස් වෙන සෑම විටම ඔබ වහන්සේගේ පූජාව සිහි කරන පිණිස රොටි වලට කුසලාණයටත් සහභාගී වෙන්න කියලා. එදා රාත්‍රියේ ඔබ වහන්සේ ස්වාමිනී රොටි කුසලාණයත් රැගෙන අපිට කිව්වේ ඒ රොටි වලින් සංකේතවත් වෙන්නේ ඔබ වහන්සේගේ ශරීරයත් ඒ කුසලාණෙන් සංකේතවත් වෙන්නේ ඔබ වහන්සේගේ රුධිරයත් බවයි ස්වාමිනී. මේ නදද මේ මොහොතේ අපි සිහි කරනවා ඒ පූජාව ස්වාමිනී ए कुर्सीए पूजा ए जयग्राही पूजा ओ वहां से स्वामीनी कुर्सीएट गिए बायें नोवे निर्भीतव अकमेत्तें नोवे स्वामीनी खमेत्तें ओ वहां से वेदनाव उसुला गत्ते प्रेमयेन स्वामीनी ए आकल्पे ए सितम अपतुल अति करन्न किला पीलना स्वामी ස්වාමිනී දරාත්‍රියේ ඔබ වහන්සේ රොටි රැගෙන ඔබ වහන්සේ කිව්වා ඒ රොටියෙන් සංකේතවත් වෙන්නේ ඔබ වහන්සේගේ ශරීරයේ බව. දෙපියනනි මේ රොටියෙන් සංකේතවත් වෙන්නේ ස්වාමිනී ඔබ වහන්සේගේ ශරීරයයි. එතුවාල වුණ කැඩුණු ශරීරයයි. දෙපියනනි මේ රොටියට ආශිර්වාද කරන්න. මේ රොටි කැබැල්ලට අපි සහභාගී වන විට අපි සම්බන්ධ වන්නේ එකම ශරීරයකට බව අපිට සිහි කරන්න ස්වාමිනී. දෙපියනනි මේ අපේ ශරීරයට ආශිර්වාද කරන්න. යේසු ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන්. කටු ඔටුනු දාරා කස පාර ලබා ඔබ මානිස
pujavuna oba manisa pujavuna elevalin sodannama elevalin sodannama Devindo ni karuna kalamenavi Jesune mage devindo ni karuna kalamenavi semana pura subattuwa obe premen ibanwa obe premen ibanwa mat samaban samide mat sama सदाकालिक जीवने स्वामिनी अपिट जीवन लबा देन पिनिसाय जीवन अधिक लेस देन पिनिसाय स्वामिनी मेन मे कुशलानेट आशीर्वाद करन्न अपिद स्वामिनी ओब वहन्से उदेसा जीवत वेन पिनिस अपतुल ए सित मनस अति करन्न किला पिल्लनवा येशु ख्रिस्तुस वहन्सेगे नामेन Oh, God.
ස්තුතිවන්ත වෙන ස්වාමීනි ඔබ වහන්සේ මව වදාලා වූයේ දේශය නිසා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඔබ වහන්සේගේ සැලැස්ම ප්‍රකාරයෙන් ස්වාමීනි මේ දේශේ ඊශ්‍රායල් දේශේ ස්වාමීනි ඔබ වහන්සේගේ සැලැස්ම ඉටුවමින් පවතින අපි දකිනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි මේ වෙද්දී ඔබ වහන්සේ දුන්නා වූයේ සලකුණු ඉටුවමින් තියනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඔබ වහන්සේගේ ඊම ඉත ආසන්න බව ස්වාමීනි සලකුණු වලින් අපිට ඔබ වහන්සේ පෙන්වලා දෙනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙන ස්වාමීනි ඒ ජාතිය කරුණ කොටගෙන ඔබ වහන්සේ අපිට දුන්නා වූ ගැළවීම නිසා මගේ දෙවන් වහන්ස ස්වාමීනි අපි ඔබ වහන්සේට අනේක වාරයක් ස්තුතිවන්ත වෙන ස්වාමීනි ඔබ වහන්සේ අපිට දුන්නා වූ ගැළවීම නිසා ඒ වගේම ස්වාමීනි අපි මේ වෙලාවේ ඔබ වහන්සේ නැවත රජ කෙනෙකු මෙන් එන්නා වූ යෙරුසලම් දේශය ගැන ආඥා කරනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඔබ වහන්සේගේ ඊම දක්වා ස්වාමීනි ඒ දේශය තුළ ඔබ වහන්සේගේ සැලැස්ම කැමැත්ත ඉටු වෙන මෙන් ස්වාමීනි අපි මේ වෙලාවේ දේශ වෙනුවේ මැදිහත්කාරකම් කරනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඔබ වහන්සේගේ කැමැත්ත සැලැස්ම ඒ දේශය තුලත් ඒ දේශය පාලනය කරන්නා වූ නායකත්වය තුලත් ක්‍රියාත්මක වෙන්න කියලා අපි ඉල්ලනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඒ ජාතීන් නිසා අපි ඔබ වහන්සේට ආඥා කරනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි ඔවුන් තුල තියෙනා වූ අහංකාර සිත ස්වාමීනි ඔබ වහන්සේගේ සැලැස්ම ඔබ වහන්සේගේ කැමැත්ත ඉටු වෙන බාධාවක් නොවන පිණිස අපි ආඥා කරනවා ස්වාමීනි ඒ වගේම ස්වාමීනි ඒ මෙසියානික යුදෙව්වන් ගැන අපි ඔබ වහන්සේට ආඥා කරනවා ස්වාමීනි ස්වාමීනි ඔබ වහන්සේ උන්ට දීලා තියෙනා වූ සිත නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි ඒ බලාපොරොත්තු නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි ස්වාමීනි ඔබ වහන්සේ නැවත එනතෙක් ස්වාමීනි ඒ දේශය ඔබ වහන්සේගේ කැමැත්ත සැලැස්ම ඉටුවෙන පිණිස ස්වාමීනි අපි ඔබ වහන්සේගෙන් ඉල්ලනවා මගේ දෙවන් වහන්ස ස්වාමීනි මුළු ලෝකයක්ම මේ වෙලාවේ දේශය දිහා බලාගෙන ඉන්න කාලයක් ස්වාමීනි ස්වාමීනි ඒ දේශය කරුණ කොටගෙන මුළු ලෝකෙම ස්වාමීනි ඒ දේශයට ස්වාමීනි යුද්ධ ප්‍රකාශ කරමින් ස්වාමීනි ඒ දේශය අල්ලගන්න බලාගෙන ඉන්න කාලයක් මගේ දෙවන් වහන්ස ස්වාමීනි අපි ඒ නිසා ස්වාමීනි වඩා බරක් ඇති මේ දේශය ගැන ඔබ වහන්සේගෙන් ඉල්ලනවා ස්වාමීනි ස්වාමීනි ඔබ වහන්සේ කියන ඔබ වහන්සේ නිදිබර ඔබ වහන්සේ නිදාගන්මක්ද නිදිබර වීමක්ද නැතුව රකින්නා වේ දේශය කියලා ස්වාමීනි අපි ඔබ වහන්සේගෙන් ඉල්ලන ඔබ වහන්සේගේ කැමැත්තට සැලැස්මට ඒ දේශය යටත් කර බාර ගන්න කියලා ස්වාමීනි ඒ වගේම අපි මේ වෙලාවේ ආඥා කරමු අපේ ශ්‍රී ලංකා දේශය ගැන Hallelujah Swamini api obohansara stutiwanta wenawa Swamini obohanse apita dunnawu me deshiya nisa Swamini me deshe bhumiya nisa api obohansara stutiwanta wenawa Swamini e sarawat bhumiya obohanse apita dunnu nisa api obohansara stutiwanta wenawa e wagema Swamini obohanse apita dunnawu e nawa dakma nisa api obohansara stutiwanta wenawa Swamini me mulu deshema galawena pinisa Swamini api obohanse idiri medihatkar kam karana Swamini Swamini obohansege rajya me deshe patirenna kiyala api illana මගේ දෙවන් වහන්ස ඔබ වහන්සේගේ නාමය ස්වාමිනී මේ දේශය පුරා පැතිරෙන්න කියලා අපි ඉල්ලනවා මගේ දෙවන් වහන්ස මන්ද ස්වාමිනී මේ මුළු ජාතියම ස්වාමිනී මේ ලංකා වාසීන් හැම කෙනෙක්ම ඔබ වහන්සේගේ නාමය ප්‍රශංසා කරන දැකීමයි අපගේ එකම සතුට මගේ දෙවන් වහන්ස ස්වාමිනී එකම දජයක් යට ඉඳගෙන ස්වාමිනී ඔබ වහන්සේ ප්‍රශංසා කරන දවස දක්වා අපි ඉල්ලනවා ස්වාමිනී ඔබ වහන්සේගේ කැමැත්ත මේ දේශය ඉටු වෙන්න කියලා ස්වාමිනී ඒ වගේම ස්වාමිනී ඔබ වහන්සේ සැලසුම් කළ ඔබ වහන්සේගේ ජීවන පොතේ නම තියෙනා වේ හැම කෙනෙක්ම ස්වාමිනී ඉතා ඉක්මනින් ඔබ වහන්සේ ළඟට එන්න පිණිස අපි ආඥා කරනවා ස්වාමිනී ස්වාමිනී ඔවුන් තුළු තියෙනා වේ හැම අන්ධකාර බලයක්ම ස්වාමිනී දුරු කරමින් ඔවුන්ට ස්වාමිනී ඉතා ඉක්මනින් ඔබ වහන්සේ ළඟට එන්න හැකි වෙන්න කියලා අපි ඉල්ලනවා මගේ දෙවන් වහන්සේ ස්වාමිනී සබාවක් විදිහට ඔබ වහන්සේ අපිව ගොඩනගන නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී මේ දේශය තුළ ඔබ වහන්සේ මේ සබාව තුළ අපිව තෝරගත්තු නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනී මේ
देशे पुरा अस्सा मुल्लक नायर गो स्वामीनी ओंटु सुबारांचे केमिन ओब वहांसे गे खेमत सलास में इटु करने पिनिस स्वामीनी मेन्ना अपी ओ यावान्न मागे देवान वहांसे अपी सभावाक विद्येट हिलनो स्वामीनी अपे देशे सुवपत्तिन पिनिस मुलु देशे में गैलेवेन पिनिस स्वामीनी अपी ओ यावान्न खेल अपी इलनो स्वामीनी में वेलावे सभावाक वेनोय स्वामीनी अपी ओब वहांसे इदिरे यटत देनो स्वामीनी अपे बालें अपे हकियावें अपिट करान्न पुलुवान देयक नहे स्वामीनी अपी ओब वहांसे इदिरे यटत देनो ओब वहांसे කැමති විදියකට අපි හැම එක්කෙනෙක්ව පාවිච්චි කරන්න කියලා ස්වාමිනිය ඔබ වහන්සේ අපි ගැන දන්නා වූ දෙවියන් වහන්සේ අපි ගැන අපිටත් වඩා දන්නා වූ දෙවියන් වහන්සේ මෙන්න ස්වාමිනිය අපි යටත් වෙන ඔබ වහන්සේ ඉදිරියේ ඔබ වහන්සේ අපි ඔය ජනතාව විතර ගෙන යන නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ඔබ වහන්සේගේ සලස්ම කැමත ප්‍රකාරේ මේ දේශයේ ඔබ වහන්සේගේ නාමය ඔසවන දේශය බවට පත් වෙන යන නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා මේ මුළු දේශයේම දෙවියන් වහන්සේගේ රාජ්‍ය බවට පත් ත්වෙන්නාන නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමිනි ඔබ වහන්සේගේ හස්තයට මේ දේශයේද මේ දේශේ නායකත්වයේද ස්වාමිනි මේ දේශේ හැම මිනිසෙක්මද ඔබ වහන්සේගේ හස්තයට යටත් කර බාර කරන නාසරෙති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් ඒ වගේම අපි මේ වෙලාවේ ඔබ දේව රාජ්‍ය සඳහා ගෙනාවා වූ ඒ පඬුරු අතර ගන්න हालेलुया स्वामीनी ओब वहांसेगे हस्तेट अपि ए सियल्लक्म बार करना स्वामीनी ओउन गेनावावु ए सैम देयक्म ओब वहांसेगे हस्तेट बार देना स्वामीनी ओब वहांसे ओउन्ट सैपेवावु देइन ओउन गेनावावु ए दे स्वामीनी मुदल स्वामीनी ओउन ओउन्ट एतुनावु ए सित निसा अपि ओब वहांसेट स्तुतिवंत वेनो स्वामीनी ओब वहांसे सिहि करन वेदय वेंदुबुगे तेलकुला ओब वहांसे हिंदेन दुन नहा कियला स्वामीनी ओब वहांसेगे सैपैम मे कालेदि अपि वेडी वेडीन स्वामीनी अद्दकिनो मगे देवन स्वामी स्वामी ඔබ වහන්සේගේ ඉදිරියේ වුන් ගෙනල්ලා තියෙනවා ඔබ වහන්සේගේ පාද පාමුල වුන් ගෙනල්ලා තියෙනවා ස්වාමීනි ස්වාමීනි ඒ දේට උන්ට ආශිර්වාද කරන්න ස්වාමීනි ඒ උන්ට ඇතුණා වේ සිත නිසා උන්ට ආශිර්වාද කරන්න ස්වාමීනි ඒ දේ පුංචි උනත් උන් තුල ඇති එකම දේ උනත් ස්වාමීනි ඔබ වහන්සේ උන්ගේ සිත දන්නා වූ දෙවියන් වහන්සේ උන්ට ඒ දේ නිසා පෙරලා ආශිර්වාද කරන්නා වූ දෙවියන් වහන්සේ ඔබ වහන්සේ ඒ නිසා අපි ඔබ වහන්සේට ස්තුතිවන්ත වෙනවා ස්වාමීනි උන් ගෙනාවා වූ ඒ දේ ඔබ වහන්සේගේ රාජ්‍ය සේවයේ පිණිස උන් දෙන්නා වූ ඒ දේ ඔබ වහන්සේගේ හස්තයට බාර කරනවා නාසරෙති යේසුස් ක්‍රිස්තුස් වහන්සේගේ නාමයෙන් आशीर्वाद नुब आरक्षा करन सेक्वा तुमंगे स्वकीय मुनि बबलवा उबट करुणा के रेवा स्वामी वाहन से नुब के रे ओ सवा समदा नय निदहास के रेवा දෙනපගේ පියවූ සර්වබලධාරී දෙවියන් වහන්සේගේ ප්‍රේමයත්
पुत्र नाज़रेते जेसस क्रिस्तुस वांसे गे करुणावत वहां से उत्तान करा हुए शुद्धात्मन वांसे गे वासे किरी मत सहभागी का मत वहां से गे बाल्यत उब सिल दिना समग पाव दिन सेकवा आमेन।